දිනපතා දේව වචනය 2025 ඔක්තෝබර් 24 දින සාමාන්‍ය සමය 29 වන සතිය පළමු වන දේව ප්‍රකාශනය රෝම 7:18 සිට 25 දක්වා. සුවිශේෂය ලූක් 12:54 සිට 59 දක්වා. තවද උන්වහන්සේ සමූහයන්ට කතා කොට අවර දිගින් වලාකුළක් නගිනු ඔබ දක්නා විට වර්ෂාවක් එන්නේ යැයි ඔබ එවේලේම කියන්නහුය. එසේම වහින්නේය. දකුණු දිගින් සුළඟ හමන විට දැඩි ග්‍රීෂ්මයක් වන්නේ යැයි ඔබ කියන්නහුය. එසේම වන්නේය. කෛරාටිකයනි, අහසේද පොළවේද ලකුණු තෝරා දීමට ඔබ දන්නාහුය. එහෙත් මේ නියමිත මොහොත ඔබ නොදන්නේ කෙසේද? හරි දේ කුමක්ද යැයි ඔබම විනිශ්චය නොකරන්නේ මන්ද? ඔබේ පැමිණිලිකාරයා සමග උසාවියට යන විට මගදීම ඔහු සමග බේරුමක් කර ගැනීමට බොහෝ වෙහෙස මහන්සි ගන්න. එසේ නොකළොත් සමහර විට ඔහු ඔබ නඩුකාරයා වෙත ඇදගෙන යන්නේය. නඩුකාරයාද ඔබ උසාවියේ නිලධාරියාට භාර දෙන්නේය. උසාවියේ නිලධාරියා ඔබ හිරගෙට යවන්නේය. අන්තිම සතයට ගෙවනතුරු ඔබ එතනින් පිටතට නොඑන්නේහි යැයි ඔබට කියමි.